Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාමකට කාදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද බෝන්දි හදන්න තමයි යන්නේ. ඉතින් ඔයගොල්ලෝ මෙච්චර කල් ගෙදර බෝන්දි හදලා කද්දී හැම වෙලෙම හිතුණා නම් කඩෙන් ගන්න බෝන්දි තරම් මේක රස නැහැ. කඩෙන් ගන්න බෝන්දි මේ වගේ නෙමෙයි මීට වෙනස් කියලා හිතුණා නම් ඔන්න අද ඉඳන් ඔයගොල්ලන්ට පුළුවන් කඩෙන් ගන්න බෝන්දි විදිහටම ගෙදරත් බෝන්දි හදාගෙන කන්න. මොකද බෝන්දි හදද්දී අපිට මොන අමුද්‍රව්‍ය දැම්මත් අදාළම අමුද්‍රව්‍ය නොදැම්මොත් ඒක කඩේ මට්ටමට ගන්න බෑ. එනිසා මම ඔයගලන්ට අද කියලා දෙනවා සාමාන්‍ය ව්‍යාපාර මට්ටමේදී බොන්දි හදද්දී ඒගොල්ලෝ මොනවද එකතු කරන අමුද්‍රව්‍ය ඒගොල්ලෝ හදන්නේ කොහොමද? ඒ හැමදේම අද වීඩියෝ එකදී කියලා දෙනවා. ඉතින් අපි බලමු වරදින්නේ නැතුව රසට කඩේ විදිහටම බොන්දි හදන්නේ කොහොමද කියලා. මම අද බොන්දි ටිකක් වැඩිපුර හදන නිසා පිටි ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. ඉතින් මේක හදලා තියාගත්තාම පුංචියට ඕනලාට දෙන්න පුළුවන්. හරිම පහසුයි. ඒ නිසා පිටි ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. ඒ වගේම ආහාර වර්ණක ඕන වෙනවා. මම රතු පාට ගන්න ඔයාලට කැමති පාටක් ගන්න පුළුවන්. ඒ වගේම ඊස්ට් ග්‍රෑම් 10ක් අරගෙන තියෙනවා. ලුණු තේ හැඳි එකක් අරගෙන තියෙනවා. ඒ වගේම විශේෂයෙන් බේකින් සෝඩා, ආප සෝඩා, තේ හැඳි කාලක් අරගෙන තියෙනවා. අපිට ඊට සහ ආප සෝඩා කියන දෙකම මෙතනදී පාවිච්චි කරන්න පුළුවන් නම් කඩේ තියෙන මට්ටමටම බෝන්දි ගෙදරදී හදා ගන්න පුළුවන්. ඒ වගේම පිටික අනා ගන්න වතුර මිලිලීටර් 600ක් වගේම අරගෙන තියෙනවා. මම මුලින්ම කරන්නේ මේ වගේ ලොකු බෝල් එකක් අරගෙන පාන් පිටි ටික ඒකට දා ගන්නවා. ඊළඟට ඊස් ටික, ආප සෝඩා ටික, ඒ වගේම ලුණු ටිකත් මේකට එකතු කර ගන්නවා. ඊළඟට ආහාර වර්ණකත් මේකට එකතු කරනවා. ඉතින් ඔයගොල්ලෝ මෙතනදී කැමති පාටක් එකතු කරන්න පුළුවන්. ටිකෙන් ටික තමයි එකතු කරන්න ඕනේ. අපිට අදාළ පාට එනකන් ටිකෙන් ටික එකතු කරමින් අපි හදා ගන්න ඕනේ. දැන් මම මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා. ඊළඟට මම පිටි මිශ්‍රණයට වතුර එකතු කරමින් හොඳින් අනා ගන්නවා. ඉතින් ඔයාලා අද නම් මුලට මගේ වීඩියෝ බලන්න ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම තවමත් මම subscribe කරන්න නම් විතරක් ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකට පල්ලෙහාන් තියෙන රතුපාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පොන්ච bell icon එක click කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. පිටි මිශ්‍රණය මේ වගේ දියාරු ගතියට ඒ වගේම කැට නැති වෙන්න හොඳින් අනා ගන්න ඕනේ. ඉතින් ඔයාලට මේක අතින් උනත් අනා ගන්න පුළුවන්. ඒ වගේම ෆුඩ් කලරිනුත් වැඩි කරගන්න එපා. මේක බැදෙද්දිත් පාට වැඩි වෙනවා. ඒ නිසා ලා මට්ටමකට තියාගන්න. ඊළඟට මම පිටි එක මේ විදිහට කවර් කරලා පැය භාගයක් වගේ පැත්තකින් තියලා බෝන්දි වල දාන පැණි එක හදා ගන්නයි යන්නේ. බෝන්දි එක දාන පැණි එක හදා ගන්න. ඒ කියන්නේ sugar syrup එකට මම සීනි ග්‍රෑම් 400ක් අරගෙන තියෙනවා. ඒ වගේම වතුර කෝප එකක් මිලිලීටර් 250ක් අරගෙන තියෙනවා. මම දැන් කරන්නේ සීනි ටික සහ වතුර ටික මේ වගේ ලොකු භාජනයකට දා ගන්නවා. ඊළඟට සීනි සහ වතුර ටික මේ විදිහට හොඳින් එකට දී කර ගන්නවා. දැන් මම කරන්නේ දී කරගත්ත සීනි ටික සහ වතුර එක ලිපේ තියලා මේ විදිහට හොඳින් දී කර ගන්නවා. ඉතින් අපි sugar syrup එක හදද්දී හොඳින් සැලකිලිමත් වෙන්න ඕනේ. මේක සීනි මුරුක්කු වලට වගේ දාන්න ගොඩාක් තදර නූල් ඇදෙන පදමට හදන්න නැහැ. මොකද එහෙම වුණොත් බෝන්දි එක ඇතුළට පැනියන්නේ නැතුව පිට සීනි මෙදෙනවා. ඒ නිසා මෙන්න මේ වගේ යාන්තම් නූල් ඇදෙන පදම එද්දී අපි පැණි එක උණු කරන එක නතර කරන්න ඕනේ. ඊළඟට මම මේ පැණි එකටත් ආහාර වර්ණක බිඳු කිහිපයක් එකතු කර ගන්නවා. එකතු කරලා මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා. දැන් මම sugar syrup එක ලිපෙන් ඉවත් කරලා ඊළඟට බෝන්දි ටික හදා ගන්න යන්නේ. මේ විදිහට ඔයගොල්ලෝ පේනවා ඇති මගේ බෝන්දි මිශ්‍රණය හොඳින් පිපිලා තියෙන කියලා. ඉතින් මේ පිපෙන යන කාලය චුට්ටක් එහා මෙහා වෙන්න පුළුවන්. මේ දවස්වල අපිට ගොඩක් රස්නේ. ඒ නිසා මේක ඉක්මනට පිපිලා තියෙනවා. ඉතින් මේ වෙලාවෙදී ඔයාලට තේරෙනවා නම් බෝන්දි මිශ්‍රණය ටිකක් ගන්න වෙලා වගේ කියලා ආයෙත් වතුර ටිකක් එකතු කරලා දී ගැටියට හදා ගන්න. මම අද බෝන්දි ටික තාච්චියට වක් කරගන්න මේ වගේ පීට්සා තෙලියක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මහ පරිමාණයෙන් බෝන්දි හදද්දී මේ වගේම හිල් තියෙන යකඩ තැටියක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලට මේ වගේ හිල් තියෙන ඕනම තැටියක් පාවිච්චි කරන්න පුළුවන් මේ වැඩේට. ඉතින් ඔයාලට බෝන්දි මිශ්‍රණය මේ වගේ කෝප්පයක් වගේ අරගෙන ඊළඟට මම මේ කරන විදිහට තාච්චියට වක් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වගේ කෝප්පයක් නැත්නම් අතින් උනත් හද කරලා බෝන්දි ටික ඇටියට වක් කරගන්න පුළුවන්. දැන් අපි බෝන්දි ටික මධ්‍යම ප්‍රමාණයේ ගින්දරේ මේ විදිහට හොඳින් බැද ගන්න ඕනේ. ගොඩාක් ක්‍රිස්පි ගතිය වෙනකම් බදින්න එපා. සාමාන්‍යයෙන් හොඳින් ඇතුළ සහ පිට බැදෙනකම් බැද ගන්න. බෝන්දි ටික හොඳින් බැදුනට පස්සේ මේ වගේ ලස්සන පාටයකට බැදෙනවා. මම ඒ වෙලාවෙදී ලිපෙන් ඉවත් කර ගන්නවා. මම බෝන්දි ටික කෙලින්ම පැණි එකට දාන්නේ පොඩ්ඩක් තෙල් බේරෙන තියලා ඊළඟට තමයි පැණි එකට දාන්නේ. ඉතින් අපිට මේ වගේ තැටියක් පාවිච්චි කරලා ගොඩක් අඩු කාලෙකින් බෝන්දි ටික හදා ගන්න පුළුවන්. මට මේ ටික හදා ගන්න විනාඩි 20ක් වගේ කාලයක් තමයි ගියේ. මම ඔයාලට පැණි වලට දාන්න කලින් බෝන්දි එකක් කඩලා පෙන්නනම් කොහොමද ඇතුළ තියෙන්නේ කියලා. ඉතින් මේකේ මෙන්න මේ විදිහට ඇතුළ හොඳ හිස්ව තියෙන්න ඕනේ. එතකොට තමයි මේක ඇතුළට පැණි ගිහිල්ලා හොඳින් පැණි වලින් පිරෙන්නේ. ඊළඟට මම සැරෙන් සැරේට බැද ගන්න බෝන්දි මේ විදිහට sugar syrup එකට එකතු කර ගන්නවා. ඉතින් sugar syrup එක ගොඩක් ඝන වෙලා නම් චුට්ටක් ගින්දර දාලා ඒක ආයේ තික් ගතිය අඩු කරලා බෝන්දි ටික එකතු කරන්න. මේ විදිහට sugar syrup එකට බෝන්දි දාලා හොඳින් මිශ්‍ර කරන්න.
මම බෝන්දි ටික බදින ගමන් සැරෙන් සැරේට පැණියකට එකතු කරලා පැණියකේම බෝන්දි ටික තියෙන ඉඩ හරිනවා. බෝන්දි ටික පැණියකට දාලා ඊළඟට මේ වගේ හොඳින් තද කරන්න. ඒ විදිහට තද කරද්දී බෝන්දි වල ඇතුළට හොඳින් පැණි යනවා. මේ විදිහට හොඳින් තද කරන්න. ඒ වගේම තමයි මේ බෝන්දි ටිකක් පරණ වෙලා කඩි තමයි නියම රස එන්නේ. අඩුම තරමේ දවසක් දෙකක්වත් තියන්න කන්න කලින්. එතකොට කඩේ රසටම එනවා. ඉතින් මෙතෙන්නේ අපි රසට හදාගත්ත අපේ බෝන්දි ටික මම ඕගොල්ලන්ට එකක් කඩලා පෙන්නනම් කොහොමද දැන් ඇතුළේ තියෙන්නේ කියලා. ඔයාලට පේන ඇති මේක පැණි පිරීලා ඇතුළත් පැණි වලින් පිරීලා තියෙනවා කියලා. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති අපේ බෝන්දි වල ගොඩාක් හොඳ සොෆ්ට් ගතියක් තියෙනවා කියලා. ඒක කඩද්දිම ඔයාලට පේනවා ඇති. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන් මගේ බෝන්දි රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක යාළුවා එක්ක share කරගන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.